सिंगल जनता वंद करीम सदा जातीय विनाश करीम सदा महाजात अंतर कुमंत्रण तीनों की क्यों मुस्लिम के ना करे सेकेम बलन समाज खेदुआ अविश्वास बलन समाज खेदुआ दिदास दहन में तीर्णात्मक ने मुकद मुस्लिम जनता वटे रही हुआ सिंगल जन आगे बाले एक ने जनता वटे तो मुकद खंड न तक कमक ने इंदर रटा तीनों खंड न तक कमक ने जातीय बेरा गंडू दिदास दहन में तीर्णात्मक ने मुकद जातीय जाति का आरक्षा एक ने ऐसा नहीं तो रगत कौत मैन जाति का आरक्षा जाति बेरगन इतो मुकद्दे लाते बिन अद में रटे जनता पारट विल तीन मुकक निसाद पौगे दा सोल लक्ष संख्या जनता पारट बहला जन तोरागत जनाधिपति हदागत आंडव फलवे हरि मुकक सदाद लाइट कपन डीजल ने गैस ने किरिपिट ही गया बहांड में लिए लगी हिला जनता पारट मुकक निसाद आर्थिक प्रश्न निसा है बे पौगे काले आंडव दुवे एक को युद्ध दे सामेद एक युद्ध दिन वे काउद एक को प्रजातंत्रवाद एक को जाति का आरक्षा हुआ इंसान मुकद्दमे में पक्ष देखा हेमदाम अत करने देता मन रटे जनता व देखटे बेदन्ना प्रश्न निर्माण करना एक ले वह हद न हुआ है तू विनत दिदास दहन में एक इत्ता होते इन सलसुम कर ला नेत होंदा तक तिरपीट पत लिया ला रंग दक कोला दियात कर ला द नाटक या अप्रैल मास से विषय पे निदा दिदास दहन में आवृत्ते पास को पहाड़े सिद्ध वेनो अप्रैल मास से पास से निदा गोटा बेकी नवा मामा जनाधिपति वेनवा मुस्लिम जातिवादे पराद करनो निकम्मद नेमे ओ सलसुम एवा सलसुम नेमे इना अद को पास को पहाड़े एट दंडवन दुन्न को पास को पहाड़े के होया गत्त ने कुम समदम्मा नडु दानवा किवा किसी के ने कत्तड़ गुड़े कन समत्तुनी ने एनिसा में हमें कक्म तमंगे बले लबाग नीम संदा जियत कलर कुमंत्र नबाव अद मेरठे जनता को तेरुंगा रखनी पड़ाए एनिसा मुकद्द एगोलंगे बले वेनवेन एगोल लेव्य के कुमंत्रण वल्टे अंडा पुलवान एम एगोल बले तिया गन लेव्य के कुमंत्रण मिनसु गातने करना पुलवान समाज बियागन ना पुलवान निद ओन्नं रैटा रैटा होरें आइस पैकेट बेदला उदय अल्लन ना पुलवान एम बड़ू बले हरे एम कट्टे अब में इंड है बे तीर्णात्मक मुकद्दर अद तीर्णात्मक तमाए अपे रट आर्थिक वशे मुहूर्ति बने दंग गैमुर्तु मगादी रटक सूरी बावे रखे निने आर्थिक वशे कड़ावटल ఇయ్యోగలు దక్కద కొరియన్ జాతికే శ్రీలంక ఎమతిర దాన పార్టీ మే ఎమతిరన్ దాండమున తమై హబేమ బలయక్ ఇన్నే కొహమద అపి ఉంబలట ఆధార దెండ అవిల తీన్నే ఉంబలట కండనతో ఇన్నే ఉంబ హింగాకన తత్తడ పత్తల ఉంబ వెలావట ఎన్నిత్ నే ఏకని మీ కియన్నే ఏకని ఏది కియన్నే హరిది మేము నిలా తీ ఇది కో లోకేశ్వర అభిమాన వట్టపు లోకేశ్వర స్వాధీనత వట్టపు లోకేశ్వర స్వారి భావే రత్ అహిమును राज्य कदापि निर्माण विलाते बिना देन कट्टी हितनवा मेके रणिल विक्रमसिंह अपि बेरगनी की मुकद रणिल करे तमुक रणिल करे इसलम रणिल करा आर्थिक वशं करपु दे तमाई अप्रैल मासे दोलोसुनिदा एतेक अपि विदेशी नय गेवमिंग हिटिया नय गेवान नय कला तीन दुवक गत्त उन्ने एक देख वेड बद्द सीट अटु अटट अटु करला तिप्पा वेड बद्द सीट 15 दक्वा वेडी करा उन्ने देख සියලු භාණ්ඩ සේවා විල ඉහළ ගියා සියලු භාණ්ඩ සේවා ඊළඟ රණිල වික්‍රමසිංහ නව සමාජ ආරක්ෂණ බද්ද කඳුන අඳුන පිරිවැටුමට ගහන සිර දෙකමාර සියලු භාණ්ඩ සේවා විල ඉහළ ගියා ඊළඟ පේ ටැක්ස් එක උපේන විට ගෙවන ටැක්ස් එක ඒක වැඩි කරලා ගැහුවා ඔන්න රණිල කරපු හතර විනි වෙන්නේ ඊළඟ අපේ සමාගම් වලට බද්දක් තිබුණා ඒ බද්ද 130 දක්ව වැඩි කරා ඊළඟ गैस පන්දාට ගෙනilla 250කින් අඩු කරා 5000ට වැඩි කරෙත් එයා තමයි වෙන මොනවද කරේ රටේ ආර්ථික වශයෙන්
මේ ඇති වී තිබෙන ගැඹුරු තමරපු දැන් ගොඩ ගැනීම සඳහා දැක්මක් හෝ සලස්මක් කරන්න වැඩ කරේ නැහැ. ඉස්සරහට මොකද කරන්න? ආයේ ජනවාරි මාසයේ සිට විදුලි බිල වැඩි කරනවා. විදුලි බිල වැඩි කරනවා කියන්නේ මොකද්ද? අපේ රට සෑම ඉගෙන ගෙදර ලයිට් බිල විතරක් නෙවෙයි වැඩි වෙන්නේ. සෑම නිෂ්පාදනයකම බිල ඉහළ යනවා. කුකුලෙක් ෆ්‍රිජ් එකේ තියාගෙන විකුණන්න ඉන්නවනම් කුකුලගේ ගාණක් වැඩි වෙනවා. එහෙම නෙමෙයි වැඩි වෙන්නේ. කර්මාන්තශාලාව පපඩම් හදනවනම් ඒකේ ගාණ පපඩමේ ගාණක් වැඩි වෙනවා. විදුලි බිල වැඩි වෙනවා කියන්නේ මොකද්ද? සෑම නිෂ්පාදනයකම බිල ඉහළ යනවා. ඔන්න රනිල් කරපු ඊළඟ වැඩි. රනිල් කරන ඊළඟ වැඩි අපේ රට ඉතාමත් වටිනා ජාතික සම්පත් ටික විකුණනවා. මොනවද? ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව. දැන් විකුණන්න සැලසුම් කරලා තියෙනවා. ලාභය ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාවේ ගිය අවුරුද්දේ ලාභය ආසන්න වශයෙන් ගත්තොත් දසලක්ෂ 11000යි. දසලක්ෂ 11000ක් ගිය අවුරුද්දේ ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව ලාභයි අන්න ඒක විකුණනවා. ඊළඟ ශ්‍රී ලංකා ටෙලිකොම් එක විකුණනවා. ශ්‍රී ලංකා ටෙලිකොම් ආයතනයේ ගිය අවුරුද්දේ ලාභය දසලක්ෂ 13844යි. ඒක විකුණනවා. ඊළඟ ලිට්‍රෝ ගෑස් එක ලිට්‍රෝ ගෑස් එකේ මාසික ලාභය මිලියන 125යි. ඒක විකුණනවා. ඊළඟ හෝටෙස්සෙජ් හෝටලයේ ඒකේ ගිය අවුරුද්දේ ලාභය මිලියන 360යි. ඒක විකුණනවා. ඊළඟ ගලඩාරි හෝටලය ඒක විකුණනවා. මොකද කරන්නේ තිබේ? අපේ රටේ සියලු ජාතික සම්පත් විකුණන. ඒව විතරද? දැන් සලසුම් කළා දෙන බලාගාර ටික විකුණන්න. නොරොත්තුල වෙනම ජල විදුලි බලාගාර වෙන වෙනම ලක්ෂපාන රන්දෙනිගල රන්ටමේ මාංශකලේ ඉලකොත්මලේ බලාගාර ටික විකුණන්න සලසුම් කළා තිබෙනවා. බලාගාර කියන්නේ මොකක්ද? ලක්ෂපාන බලාගාරේ ඒකේ මුළු පැවැත්මම රඳා පවතින්නේ ලක්ෂපාන ජලාශය මත. ජලාශයෙන් එන වතුර වලින් තමයි බලාගාරේ විදුලිය හදන්නේ. ගන්න හදය මොකද කරන්නේ? ගන්න මෑන් බලාගාරේ විතරක් ගන්නෙ නෑ, ජලාශයත් ඕන. මුත බලාගාරයට විදුලිය හදන්නේ ජලාශයෙන් නම් ගන්න කෙනා ජලාශය අයිතියකුත් ඉල්ලනවා. ඒ කියන්නේ මොකද්ද? ජලාශය ටිකක් විකුණනවා. ඊළඟ ඉහළ තියෙන ජලාශ වික්ටෝරියා රන්දෙනිගල රන්ටමේ ඉහළ කොත්තුලේ මේ සියලු ජලාශවල ගොවිතැනට දෙනවද විදුලිය හදන්න දෙනවද තීරණය කරන්නේ බලාගාර අයිතිකාරය. ඉතින් මෙතෙන්ට යමින් තිබෙනවා. එඳ රනිල් වික්‍රමසිංහ අරන් තියෙන තීන්දුව ටික ඕක. එකක් බදු ගහන එක, දෙක විකුණන එක. රටට සහ ජනතාවට අහිත කර තියෙනවා. හැබැයි රනිල් ගත්තු වැදගත්ම තීන්දුව ටික කාටද බලපාන? ඒක රාජපක්ෂලාට. ඔයගලට මතකයි නේද මේ බැසිල් රාජපක්ෂ හොරෙන් ගියා. යනවා දැක්කද? හැබැයි එනවා දැක්කා. යනකොට හොරෙන් එනකොට ආරක්ෂාව සහිතව ඇයි රනිල් ජනාධිපති බැසිල්ව බේරගන්නවා? බේරගන්න විතරක් නෙවෙයි මෑතකදී බැසිල් කිව්වා අපිට ගමට යන්න පාරට බහින්න බැරුව හිටියේ රනිල් වික්‍රමසිංහ අපි බේරගත්ත කියලා. මහින්ද බේරගන්නවා. ගෝඨාභය බේරගන්නවා. ඒගොල්ලන් පන්තිය බේරගන්නවා. මේකෙන් කියන්නේ මොකද්ද? ඒගොල්ලෝ ඕනෑම වෙලාවක අසිරිතාවට පත් වුණාම ඒ කණ්ඩායම් දෙක එකට එකතු වෙලා තමන්ගේ ගජ මිතුරන් බේරගන්නවා. ඒගොල්ලෝ බෙදුණු අය නෙවෙයි, ඒගොල්ලෝ එකට ඉන්න අය. එනිසා දැන් අපිට තියෙන්නේ මොකද්ද? මේ ආර්ථික විනාශ ගමනක්, මේ දේශපාලන සංස්කෘතියක්, මේ කාලාන්තරයත් ඇස්සේ අපේ රට පාලනය කරපු කණ්ඩායමන් වලිනුත් අපේ රට ගලවා ගැනීම සඳහා නව සටනක් අපි දියත් කරන්න ඕනකම තිබෙනවා.